හරකටම මතක් වෙනවා ෆ්‍රාන්ස්වල එක මහත්තයෙක් කිව්වා එයා බුදුන් වැඳලා ඒව කළා තමයිලු මේ ප්‍රැක්ටිස් එක කරනවලු වැඩවලට යන්න ඉස්සෙල්ලා ඒව කරන් යනකොට සමහර පාකින් ස්පේස් එකක් ලැබෙන දැන් යා දානකොට ගන්න ඒ වෙලාවට පාකින් ස්පේස් එකක් ලැබෙනවා එළවන් යනකොට ඒක කරන් යනකොට අර තේරෙනවා නිකන් හට්ටක් ගාලා මොනවාරි දේවල් සකස් වෙනවා එයාට ඒක බැරි වෙච්ච ඉන්නේ දවස් වලට ඔන්න ස්පාගිටි එක පේක තිනවලු ලං වෙනකොට වෙන කෙනෙක් දානවා ඉතින් ඒවත් හරි ඉම්පෝර්ටන්ට් නොටිස් කරන්න පින්වදින් ප්‍රැක්ටිස් කරන් යනකොට කොහොමද තමන්ගේ ජීවිතේ වැඩ කරන්න හැටි ඒව වෙන්න නැත්නම් තමන්ට දැනෙන්නේ කවුරුත් පිටින් මූණකට හොවදන් නැතුව ඒ මොනවාද සාමාන්‍යයෙන් එන්නේ නැහැනේ අපි දන්නවනේ එහෙම කරාම තියෙන ෆ්‍රෙෂ්නස් එක ඒ වගේ අර උදේට පොඩ්ඩක් භාවනා කරලා ફોકસ වෙලා ටිකක් අර ප්‍රශ්න වටපිටාවල් දැනෙන්න තරමට මෛත්‍රී භාවනාව එහෙම ටිකක් එහෙම වඩලා ඒක සනීපයක් වෙනකම් මම ඒක කරා පින්වදින ඔෆිස් යන කාලේ ඊයේ ගියපු එක රෙකෝඩින්ග් එක YouTube පරි යයිද දන්නේ නැහැ නේද මන්තෝ ඒ කරුණ මම කිව්වා හරි ඉම්පෝර්ටන්ට් ඔෆිසර්ස් එක මම කරපු දෙයක් ගිහ කාලේ ඒ වහරි ඉම්පෝර්ටන්ට් එක මට දැන් අයි කියන්නේ බොරින් විදියට ඒ ටෙන්ෂන් එකම ප්‍රොජෙක්ට්ස් දෙන්න ආරව මේවා මට මරත් ඒවා පුරුදු නැහැ ඒ කාලේ තව මම කොහොමද ඒක විචාරේ ඒක කියන්නද ඒක උදව් වේද පිටකට පිටකට ඔක්කොම රස්සාව කරනවද කොහොමද ටෙන්ෂන් නැති කියලා රස්සාව කරනවද ඒක ටෙන්ෂන් නැති රස්සාව පින්ද පාරට නේද සයි I love you. ඔක්කොම රස්සාව කරනවා නේ මම කියන්නද ඉතින් මම ඒකාරේ ඔඩිට් කරා මගේ තාත්තා ඒකාරේ මෙහෙමයි අවුරුදු 24 25 වෙනකොට දැන් මම ආරණ්‍යයට යනවා එහෙම කර කර ඉඳලා හැබැයි ප්‍රශ්න ආවා මට භාවනාව වැඩෙන්නේ නැහැ අවුරුදු ගොඩක් ඉස්සර මම ඉෂිවරු මගේ ජීවිතත් එක්ක සම්බන්ධලා ආවා මම දන්නේ ඒගොල්ලන් හැමදේම මම උපකාර ටික ගයිඩ් කරපු ගතියක් දරනවා ඉතින් ඒගොල්ලන් ඒ කාලේ කියලා තිබ්බ අවුරුදු 40 නේ මම කියන්නේ sorry 24 25 වෙනකොට වංශේ රස්සාව කරොත් හොඳයි. ඔකේ. ඒගොල්ලෝ මම මෙහෙම හිත හැදුවේ. ඔය ඔෆිස් එකේ වුණත් පුළුවන් කැලේ හා සමානව භාවනා කරන්න කියලා. අපි මම ඒක ගණන් ගත්තේ නැහැ ඒක ඇත්තද කියලා මම හිතන්නේ නැහැ. කොහොමද 24 මට මේ ගැටලුව ආරණියේදී මේ බ්‍රේක් ඩවුන් එකට එනවා වගේ භාවනාව කරන්න අමාරු පීඩාවක්. කොහොමරි මම එතකොට ෆයිනලි මම නිකන් මේවා කන්සිඩර් කරා. ඒක මම ඒ වගේම පිට වෙලා අන්තිමටම ඩිසිෂන් එක ගත්තා. මේ රස්සාව කරන්න. දැන් ගොඩක් අය හිතුණා දැන් ඒ කාලේ හිතුණා දැන් මම මෙච්චර භාවනා කරනවා දැන් මහනෙයි කියලා. එහෙම බලාගෙන ඉන්න කස්සේ. දැන් මේගොල්ලන් දැක්ක මෙහෙම මම රස්සාවක් කරනවා. ඒක ඊට පස්සේ බඳි. ඉතින් හැබැයි මම මෙහෙම කළා හොඳටම ආවා. ඉතින් තේරෙනවා අපි දන්නේ නැහැ දැන් මේ මේන ගමනවත් මගේ සමාක සහෝදර හාමුදුරුවෝ හරි කවුරු හරි මාව හරියටම දන්නේ නැති කට්ටිය හිතන්න පුළුවන් හාමුදුරුවෝ ඉවරයි දැන් මේ පිටරට ගිහිල්ලා. මොකද පින්වතුනි කට්ටියට සමහරට පේන්නේ මේ එළියෙන් හැමදයක්ම. මම මන්නම් විස්තර කියලා දෙනවා. මම බුදුහාඳුර ඇවිල්ලා කිව්වත් යන්න එපා කියලා මම යනවා. මොකද හේතුව මම අපවත් වෙනකොට මට තේරුණා ඒ අපවත් වෙන වෙලාවට එහෙම සිතුවිලි එන්න. ඒ කියන්නේ මම කෙරෙන්න ඕන වැඩක් මේ පරක්කු වැඩි. මම බලනවා මේ දැන් මම බලනකොට පේන වෙන හාමුදුරුවෝ ගොඩක් ඇවිල්ලා මගේ සවතර හාමුදුරුවෝ. අන්න මමයි මේ අන්තිමට වෙන්නේ. ඒ කියන්නේ පන්තියට මම නම් මේගල සමාජය මම එහෙම මේ අර දැනගෙන ඉිටු කොහෙද මේ අය ඔක්කොම ඇවිල්ලා හැම රටකම මේ හාමුදුරුවෝ මම කියන්නේ මේ අන්තිමට. ඒ වගේ තමයි මට තේරෙන්නේ. කොහොමනත් මගේ ඔළුවේ නම් තිබ්බේ මේ ආසාව කියන එක බිය හිපොක්‍රට් කියලා. දැන් මට මේ අරක සාධාරණයක් වුණා කොහොම හරි මම මේ දැන් ගන්න ටිකෙන් දෙන්න දෙයක් තියෙනවා මේක දිහ යුතුයි එහෙම පර්ෆෙක්ට් වෙන කලින් ගොඩක් අය වම් ගිලලා යනවා ඒක දැන් මට තේරෙනවා කොහොම හරි දැන් මම අයිෆල් ටවර් එක පෝල් කරන් යනකොට අර මේ මහත්තයා එක්ක ස්වාමි මහන්සය මේ මේ ඉතින් අයිෆල් ටවර් එක මම කොහොමද මම මේක බලන්නේ නැහැ මොකද මම අයිෆල් ටවර් බලන්න පෙන්වන්න ආපු කෙනෙක් නෙවෙයි අයිෆල් ටවර් එක බලන්න නැතු යන හැටි පෙන්වන්න ආපු කමනා මම රහත් වෙලා නැති වුණාට අඩු ගානේ
ඔයකටින් සතුටුයි මම ඒ ටික. ඉතින් ඔස්ට්‍රේලියාවත් ඒක වුණා. ඒගොල්ලන් සිඩ්නි නගරෙ පෙන්නල අයිටම් රියගේ තිබ්බා. පස්සේ වෙන තේරෙන මොකද්ද? පස්සේ මාවත් මන් ඉගෙන ගියා අසල් දරගත කැලවලට ආසයි තමයි. ඒ එහෙ තියෙන පරණ කැලවල තියෙන ඒවට ගියා අපි. ඊට පස්සේ දැන් නම් කවදාකවත් කතාවක් ආවෙ නැහැ. අර චල චුට්ට චුට්ට. ලයිෆ් ටවල්ට වඩා දේවල් කියලා අපි නොබදා යන්න ඕනේ. ඒවත් පරිස්සම් වෙන්න ඕනේ. මේ වෙලෙම අපේ පංචේන්ද්‍රයන් පිනවන දේවල් පුළුවන් තරම්